हाई आल ने सुबधा साक वाला दाना जो कोरिया कॉन्क्रीट कंपनी के लिए जाती है मैं तो ये कॉन्क्रीट में काफ़ी कंपनी है कथम है पे कंपनी है दिन ने कॉन्क्रीट आइटम है दिन ने तीन एक एक आइटम मैं पियांग वर गया मैं कहने तब मैं यटका लगती है ना යටකෑල්ලේ පියන් තමයි මේක වර්ගයක් මේ මේ තමයි යටකෑල්ල මේකට හරියන පියන තමයි මේ පැත්තේ තියෙන්නේ අය අර තව එහාට යන්න තියෙනවා මම ටිකක් පෙන්නන්න මේක සාමාන්‍යයෙන් කිලෝ 30ක් 40ත් අතර මේ කැටයක් බරයි අර පියන් නම් සාමාන්‍යයෙන් කිලෝ 15 25ත් අතර වගේ තමයි බර තියෙන්නේ හරියට මතක නැහැ मेक पोड़ी ईटम मेका मेकना वेडी लुक बरकने मेक मलपोची वगे मेक उन दाल तीन अतल एन दाल उड़ेट मकल हईकर गिनी मेक कि हतल हकी बर ईटम मेका ईटम दिखा पिंड मंगल अरकाय तुना अरकाय मेकाई मेकाई ईटम तुना मेक लुक ईटम मेका मेक कि हक बर मे किलो मेक तीन मे मेना पेहजल मे पैके मे पैकिंग कल तीयन वो मे मे पेतम पोलोट हिटे वो पोलोट हिटने पर तीयन तब मे दिखा कहूल तीन पेहल उड्डेट महल तीन तब मेक तवत्ट मेक मेक दिगाई मे दिट ऊर्जन मे दिखा मेक दिगाई मैं तीन अरे अरे पेन आगे पोड़ी ईटम मेगा मेके ना किलो का तीस पहाक की तरह के दें बार है अरे तीन अरे दें पेन अपू किलो हत्ते अभी ये वाके पिया मैं तीन ने हत्ते पहिए वे पिया मैं का क्या लोगों कहते हैं सामाने अड़ी देखा की तरह दिखाए अड़ी देखा की तरह दिखाए अंगल दहेक की तरह पाला लाए मेक किलो हतली हक पणहत्तर मे कैट पणहक्के बर मेक मट मत दीर हतली पणहत्तर मट मत दीर मेत मे मेके अर किलो हे पहे उड उडका अयन कर लीएने एक अच्छी दीएने वेड की डेट मे उडका अयन कर मे दीर से मे तन कर मे पोलोट मेकान मे मे पत्ते पोलोट हिटी वो तीन हूरला दीएने मे अर इकट्ठे पैकिंग कर ला अरे मे बेल्ट का दाल कुम कर ला तीन ने मे तीन अरे पेन मे मे दम पेन पुए हुए पियान तो है मे लोको पियान लोको कैट है मेरे का सामान्य किलो पढ़ा की तरह बार आई मे पियान आख बार तीन किलो पढ़ा है बारा किलो पढ़ा ही मे कैट है पियान आख एक साइज सेट पैलेट थी है ना एक मे कैट है एक एक साइज अहूरा पैलेट वर्ल्ट एक अदाल पैलेट टिकट अदाल कटवार दिए ना ये संग गोहमद इस्लाम सांपल अहूर दिए गोहमद गेला मेती अभी ये गह पुटिक सामान्य दवसक एलियट अवटन टी कदम मे तीन एक वैडल एलियट अवट करना पुटे अवटपुट कदम तीन दवास मेचर पोने गहन मे वैड अड़ दवास गहन पोमा मे तीन वैड वैडीन हाट मेदी उदय मे तीन उदय गहन मे कदम उदय पांद्रीट बस मे कदा मे लुक कटे कि मे कदम पहा कड़ा दीन हे भाई इट बस मे कदा मे दिगे मेवे इट पे मेको पियान दाने के दिगे दाल ऊरना पे पियान दाने अरे दिगे अहूरा मे मेवे तीन मे तीन वही अहूर्ल तीन तब तीन मे पे मे मे तीन पेलट वर्ग तून तब पेलट तीन इक इकट्ठे मेका मे पेलट तून प्रधान वर्ष इंकान मे तीन अहूर्ल तीन मेदी मे तीन होस्ट की लगे होस्ट चेन चेन के अच्छे गलोल अच्छे के लिए मेकट तीयना
මේවා නම් අතින් අහුරන්න ඕනි මේවා නම් සාමාන්‍ය කිලෝ 15ක් විතර බරයි ඕව අතින් අහුරන්න ඕනි මේ ඊට පස්සේ අනිවාර්යෙන් මේ අර පෙන්වි පියන් පියන් ඔක්කොම අතින් තමයි අහුරන්නේ ගොඩක් දුරට ඔය තියෙන මේ එක එක සයිස් තියෙන ඔය මේ තියෙන අපි කම්පැනි හැදෙන sample sample කියන්නේ මේ උදේ මේ කියන්නේ මේ ටික තමයි කම්පැනි හැදෙන දැනට හැදෙන ඒවා ඔය එක එක කෑලි තියෙන්නේ ලංකාවේ කොන්ක්‍රීට් වගේම තමයි නට වෙනස් මේ තියෙන අර ලොකු පියන මේ අතින් තමයි මේ පැලට් වල අහුරන්න ඕනි මන්දේ අනිවාර්යෙන් මේ කියන්නේ අතින් තමයි අහුරන්නේ කියන්නේ මේවෙන් අහුරන්න දෙන්නේ නැහැ කෑ බනිනවා කියන්නේ මොකද මේ මම ලේසියෝනේ අනිත් ඒවා නම් මේ මේවා නම් අමාරුයි මේවා මේ කෙලින්ම චේන් එකෙන් උස්සලා තමයි ඔය විදියට අහුරන්නේ මේක ආය අර එහා පැත්තේ තියෙන එක මේකත් අතින් අහුරන්නේ ඒක අර ඔයිස්ටෙන් ගලව මේ කියන්නේ චේන් එකෙන් ගලවලා බිමින් තියනවා ගලවලා දිවුවට පස්සේ අතින් අහුරන්න ඕනේ පොඩි හින්දා මේකත් අතින් අහුරන්නේ මේක මේක ආයි මේක අර එහා එක ඒ ඔක්කොම චේන් එකෙන් තමයි තියන්නේ. ඒ කියන්නේ පැලට් එකට චේන් එකෙන් තියා තමයි උඩට ඇවිල්ලා අර මම පෙන්නුවා වගේ අන්තිම වෙලා අර බැන්ඩින් පටියක් දාලා මේ ඉටි කවර වලින් ඔතන. ඔය තියන්නේ අර තියෙනවා මේ දැන්. මේව යන්නේ නම් මම දන්න විදිහට කොරියාවේ රේල්වේ ස්ටේෂන් වලට තමයි මේගේ අවුට් මේ කොන්ක්‍රීට් යන්නේ. කියන්නේ මේ මෙහි රේල් කෝචි දුවන්නේ කරන්ට් එකෙන් ඒ කරන්ට් එක යන කේබල් ගෙනියන කේබල් පාත් හදන්නේ මෙයන් කියලා තමයි මම දැකපු ඒ වැනුයි මේ කොරියන් අය කියන ඒ වැනුයි කිය මෙව් කරන් තින්නේ දාද වෙන වෙන වලට යනව ඇති ඔය තියෙන අර ඒ වංගු කෑලි වංගුවක් આવුත් එහෙම වංගු ගන්නේ මේ වැ ඒ ලොකු එක ඕකත් කිලෝ 70ක් බරයි ඕකේ පොඩි එකක් තියෙනවා පොඩි එක සාම්පල් තියෙනවද දන්නේ නැහැ පෙන්නන්නම් තිබුණා ආ පොඩි එකේ සාම්පල් ටික කැවුවා ළඟදී අපි මේ තියෙන පොඩි එක ඒ පොඩි එක මේ තියෙන පොඩි එකේ මේ වංගු කැල් මේකෙන් තමයි වංගු හරවන්නේ ඔය තියෙන තනිකර අපේ කම්පැනියේ يعني ඇතුලේ හැදලා එළියට දාන්න අවුට්පුට් තමයි ඔය තියෙන ඔක්කොම කම්ප්ලීට් වෙච්චා අනික මේ දැන් කොන්ක්‍රීට් හදන්න චිප් ගල් ඕනි වැලි ඕනි සිමෙන්ති ඕනි ওই ටික තමයි මේ තියෙන්නේ මේ තියෙන්නේ වැලි මේ තියෙන්නේ චිප් ගල් කියන්නේ මැටල් අතන තියෙන මේ මේක බෙල්ට් එක යර මේකෙන් දාන්න ඕනි මේ පැත්තේ තියෙන ගල් එහා පැත්තේ තියෙන වැලි මෙන්නසේ මේ මේ දැන් ගෙනල්ලා දාලා තියෙන්නේ අදුදේ ගෙනල්ලා දැම්මා මේ ගෙනල්ලා දාපුවා මේ ස්කවර් එකෙන් අර වැලි දාන්න ඕන තැනට වැලි දානවා සිම් මේ ගල් දාන්න ඕන දෙන්න ගල් දානවා. හොඳට බලන්න මේ කොන්ක්‍රීට් අයිටම් බරයි සාමාන්‍යව තියෙනවා කිලෝ 50ට වැඩියෝ තියෙනවා. කිලෝ 50ට අඩුවේවත් තියෙනවා. නැතනම් තනිකර කොන්ක්‍රීට් කම්පැනි කියන්නේ කොරියාවේ. තව ඇති මේ එක එක අයිටම් හදන ඇති. මේක තමයි අපේ හදන අයිටම් තියෙන කම්පැනි එක මේක තමයි. වැඩ ටිකක් ඒ අමාරුයි. අමාරු ඉතින් කියලා හරියන්නේ නැහැ ඉතින් කරන්න දෙවෑනේ මම පෙන්නන්නම් යකඩ ඊට පස්සේ දැන් මේවට කම්බිත් එපැ මේ තියෙන කම්බි කම්බි කියන්නේ ලංකාවේ අපි කියන්නේ සිරප් කියලා ඔය තියෙන සිරප් තමයි එක එක අච්චු වලට අසල්ලන පරිදි මෙතන තියෙනවා මේ කපපුව තියෙනවා කපන්න තියෙනේවා තියෙනවා නමපුව තියෙනවා නමන්න තියෙනේවා තියෙනවා මේ මේ ඉටි කවර වලින් ඔතලා තියෙන්නේ ඔක්කොම කපල ඉවරෙච්ච. ඒ කියන්නේ අච්චුව හදන්න යවනේවා. ඒ කියන්නේ නමන්න ඕනි. අර යර්ගේ අර මේ යකඩ බෙල්ට් දාලා තියෙනවා තියෙන්නේ කහම කපල නෑ. අර ලේබල් අලවල තියෙනවා මෙතන. මම ගොඩ ගිහලා පෙන්නන්න. ඔය ලේබල් අලවල තියෙන්නේ තාම කපල නෑ. කපල ඉවරෙච්චා මේ වගේ අනිවාර්යෙන් ඉටි කොලයක් ගහන අඳුර ගන්න. මේ තියෙන්නේ නමපුවා. ඒ කියන්නේ මෙතන කපල තියෙනවා. අපි තැවතනක් තියෙනවා. එතනට ගිහිල්ලා මේ වගේ නමනවා. ඔය තියෙන නම් ඒ කියන්නේ මැෂින් එක පොඩි මැෂින් එකක් තියෙනවා නමන්න. මේ නම්පුව තමයි මේ තියෙන්නේ මේ. මේ අර මම පෙන්නේ අර දිග්ග එක. මේ. ඔය තියෙන ඔක්කොම
ගෙනියන්න කියන්නේ මේවා නම් මේ තියෙන්නේ මේක නමලා මේ වගේ මේ ප්ලාස්ටික් නොප් එකක් ගහනවා ඒ නොප් එක ගහන්නේ අච්චුවයි කම්බේ අතර දුර පවත්වා ගන්න නැත්නම් මේ අච්චුවේ ඉවරුනාට පස්සේ යටින් ආයෙ පෙන්නනවනේ කම්බියේ චූටි පෙනක් තියෙනවා මලකඩ කනටක් ගාලා ඔය තියෙන්නේ මේ විදිහට හදපුවා මේ තියෙන්නේ මේ තියෙන්නේ තව හදන්න තියෙනවා මේ තියෙන්නේ කප කපුවාම කියන්නේ මෙතන තමයි කපන්නේ කම්බි කපන්නේ මෙතන වැඩ ගන්න කොරියන් එක්කනේ එයා තමයි මෙතන වෙල්ඩින් වැඩ කම්පැනි ඔය කරන්ට් වැඩ යකඩ ඔය ඔක්කොම ඒ මොන හරි චූටි චූටි වැඩ කරන්නේ මෙයා තමයි කියන්නේ එයා කම්බි කපලා ඉවර වෙනවා තියෙනවා මේ වෙලාවට ඉතින් ඔය චූටි චූටි වැඩ හදනවා මේ මේ වගේ මේ දැන් මේ හෙට මොකක් හරි තව අච්චුවක් හදන්න හදන්නේ එයාගේ පොසික්ස් එක ඉන්නේ මෙතන මේ තියෙන්නේ මේකේ තියෙනවා මේ සයිස් තියෙනවා එයාම හදපු මැෂින් නෑ මේක මේ එකෙන් තමයි කපන්නේ මේ දින ඊය කපපුවා මේ පොඩි අයිටම් එකක් මේ ওই විදිහට තමයි කපලා මේ වෙන්නේ අනිවාර්යෙන් කපලා මේ වගේ මේ පිනිල් ඉටි කවර් එකක් ගහන්න ඕනි මේ තින්නේ මේ අර වගේ අර අච්චු නමන එකක් මේ දින නමපුවා මේක මේ මෙතන තියෙන මේ කාල් කවුල්ලක් මේ දින මේ මේකට අර කම්බියේ කෙලිම දාපුවාම මේ එයා මේ කම්ප්‍රෙෂර් එකෙන් තමයි මේක වැඩ කරන්නේ එයා එයා වලින් තමයි වැඩ කරන්නේ මේක ඔබපු ගමන් මේක නැමෙනවා නැමෙච්චාම අර ඉදිරිය අච්චු හැදෙනවා මාරු කරගෙන නමනවා ඉතින් කොච්චර හරි මේ දින කම්පැනි ඇතුළ ඔය හදන ඔක්කොම අඩුම කුඩුම යකඩ මේවා ටික තියෙන මෙතන තමයි මේක තමයි කම්පැනි ඇතුළ අපේ සාමාන්‍යයෙන් කොරියා කම්පැනි සමහරක හොඳට ඒසි කරපුවා මේවා තියෙනවා දැන් මේවා සාමාන්‍යයෙන් ඩස්ට් එක තියෙන කම්පැනි මේ වගේව තමයි ඩස්ට් එන අපේ කි ඩස්ට් එක තියෙන කො සිමෙන්ති කියන්නේ අනික සිමෙන්ති වැලි කළුගල් කියන්නේ තනිකර ඩස්ට් එක තියෙනවා සාමාන්‍ය ලොකු කොට නැති වුණත් තියෙනවා ඔය පාත් මේට් කියේ තමයි ඔක්කොම කියන්නේ උදේ ඉඳන් අපි වැඩි ඉවර වෙනකන් උදේ වැඩ පටන් ගත්ත වෙලේ ඉඳන් වැඩි ඉවර වෙනකන් ඔක්කොම වෙන්නේ මේ මේ වෙන්නේ කොටස ඇතුලේ තමයි ඔය තියෙන්නේ ඒ කොටස මේ පෝක් ලිස්ට් තියෙනවා මේ හැම යකඩ එකක්ම උස්සන්නේ කරන්නේ පෝක් ලිස්ට් වලින් අච්චු ගලවන්නේ කරන්නේ මේ මෙයාගේ හොයිස් තියෙනවා හොයිස් කියන්නේ චේන් මේ තියෙන්නේ අරක තියෙනවා ටොන් 7 එකක් මේක ටොන් 2 මේක ටොන් 2 ආයෙහා කෙරවල එකක් තියෙනවා එකක් ටොන් 1 ටොන් 2 ටොන් 2 2යි ටොන් 7 එකකුයි තියෙනවා ඒ කියන්නේ අවශ්‍ය කැට උස්සන්න ඒ කියන්නේ සාමාන්‍ය ටොන් 2 කින් වැඩි බර ඒවවත් ටොන් 7 න් තමයි උස්සන්නේ සාමාන්‍යයෙන් කිලෝ දැනට එන්නේ වැඩ කරන්නේ කිලෝ 75 තමයි. ඒවනම් මේ දෙකෙන් තමයි ගලවන්නේ. මම පෙන්නන්න දැන් ඔයාලට අච්චු ටික පෙන්වන්නම්. යකඩ අච්චු. තනිකර ඔක්කොම යකඩ තියෙන්නේ. ප්ලාස්ටික්, ෆයිබර් ඒව මුකුත් නැහැ. මේ දින මම පෙන්වන වගේ වංගු කෑලි. මේකේ පියන. මේ දින මේකේ යට කෑල්ල. මේ මෙතන උස අඩු පියන උස වැඩි යට කෑල්ල කොන්ක්‍රීට් දාන්න කලින් කියන්නේ අච්චු ගලෝල්ලා කොන්ක්‍රීට් දාන්න කලින් අච්චු තියෙන්නේ මේ විදිහ කියන්නේ මේ විදිහ නිකන් එන්නේ අච්චු ඊට පස්සේ අපි මේකේ මේ ඇන තියෙනවා බෝල්ට් තියෙනවා මේ බෝල්ට් ගලවන්න ඩ්‍රිල් එකක් තියෙනවා ඒ ඩ්‍රිල්ෙන් ගලවලා මේ පියන උඩට අරලා මේකේ තියෙන අච්චුව කැටේ අර චේන් එකෙන් අරවල අරගෙන කම්බි දාන්නේ මේ විදිහට මේ මේ කම්බි ගා මේ ප්ලාස්ටික් කෑලි ගහපු කම්බි ඔහම දාලා අහුරලා මෙතනට ගේන කොන්ක්‍රීට් දාන්න හරිද ඒ දානක මම පස්සේ විස්තර ගන්නම් මේ තියෙන්නේ දාපුවා දාලා මෙව කරපුවා ඒ කියන්නේ තම්බපුවා දාලා මෙව වෙච්චා මේ වගේ තමයි තියෙන්නේ මේ තියෙන පියන් මේ අර මම පෙන්වාලට මේ මල්පොච්චි වගේ හැඩේ තියෙන ගැටයක් මේ තියෙන එක මේ පොඩි පියනක් මේ තමයි අර බිම ටී කිලෝ මම ඔයාලට කිව්වේ කිලෝ 75 ගැටයක් තියෙනවා කියලා මේක තමයි කැටේ මේ තමයි බිම ටී ටින කොටස මේ තියෙන මේ කෑල්ල කිලෝ 5ක් තියෙනවා ඒ කෑල්ල ගලවපුවාම කිලෝ 70යි ඔය තියෙන මේ විදිය තමයි
තියෙන්නේ අහුරලා මේක තමයි අර කොන් මේව තම්බන එක කියන්නේ කොන්ක්‍රීට් අතනින් කොන්ක්‍රීට් දාලා එවපුවා මෙතන අහුරලා මේක ඇතුළට දානවා මේ තමයි පෝර්නු ඒ කියන්නේ ලංකාවේ දර පෝර්නු අර ගඩොල් පෝර්නු වගේ තමයි දැන් මේ තාක්ෂණ දිනුන වෙලා මේ තෙල් දාලා මේ ගෑස් වලින් කරන්ට් එකෙන් උණු වතුරෙන් මේක එන්නේ තනිකර මේ වතුර වාෂ්ප මේ කියන්නේ උණු වාෂ්පයක් තමයි එන්නේ වාෂ්පෙන් තමයි තැම්බෙන්නේ වාෂ්පෙන් තැම්බෙන්න මේක අහුරන්න ඕනි පිළිවෙලට අහුරන්න ඕනි මෙන්න මේ සිස්ටම් එකට මේ තියෙන මේ පෝරණුව ඇතුළ තනික කොන්ක්‍රීට් කරලා තියෙන කොහොමවත් ලීක් වෙන්නේ නැහැ මේ විදිහට තමයි අහුරලා තියෙන්නේ ඔය තියෙන්නේ මේ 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 විදිහට අහුරලා තියෙනවා පොළොවේ ඉඳන් උඩට යනකම් අහුරනවා සමහර කාලවලට අහුරපුවාම මේ මේ වගේ මේ ඉටි කවරයක් තියෙන එකෙන් දාන්න ඕනි මේ ඊයේ වැඩ කරලා ඊයේ දාලා ඊයේ රෑට ඔන් වෙන්න දාන ස්විච් එක රෑට තමයි මේක වැඩ කරන්නේ මෙන්න මේ විදිහට අහුරනවා මේ තියෙන්නේ අර කටවට උඩට යන අහුරනවා කියන්නේ මේකේ ගන්න පුළුවන් උපරිම ප්‍රයෝජනේ ගන්නවා අහුරපු ඒ කියන්නේ ඇතුළ මෙව කරපුවහම මේ වගේ තමයි ඔය තියෙන්නේ ඇතුළ මෙව කරපුවහම පේ දන්නේ මේ කරුවලයිනේ තාම රස්නේ ඊයර වැඩ කරපු හින්දා මැෂින් දාලා දීචින්දා ඔය තියෙන අහුරලා මේ තියෙන්නේ බිමට හිටින කෑලි මේවා පියන් තමයි අර පැත්තේ තියෙන්නේ මේ පැත්තේ තියෙන්නේ ඒවා පියන් මෙතන තියෙන කියන අර ඉඩ තියෙන ඉදිරියට තමයි හුරුලා තියෙන්නේ ඉඩෙන් උඩින් ප්‍රයෝජන අන්තය මේ පැත්තේ පියන් මේ පැත්තේ තියෙන යට කෑලි ඒ කියන්නේ මේ අච්චුව ඒ කියන්නේ ලොකු කොටස මේ තියෙන්නේ මේ මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන ලොකු කොටස අර පියන කොටසේ පොඩි ප්‍රමාණයේ තියෙන්නේ මේ එකක්වත් අතින් උස්සන්නේ නැහැ මේ ඔක්කොම අරහෙට ගිහිල්ලා තියන්නේ මේ පොක්ලිස්ට් වලින් තමයි දැන් කොන්ක්‍රීට් දාන්නේ මෙන්න මෙතන මේ අර උඩ තියෙන කොන්ක්‍රීට් මික්චර් එකක් සාමාන්‍යයෙන් ටොන් එකකට කිට්ටු වෙන අනනවා එක වැඩි එක සෙට් එකක් ඔකනලා මේ මේකට දානවා මේ පුනීල වගේ තියෙන කෑල්ලට දානවා කොන්ක්‍රීට් එක දාලා මෙතනින් මේ මෝටරයක් තියෙන මෙතන ස්විච් එතන ඉන්න ඔපරේට් කෙනෙක් එයා ස්විච් ඔප්පුවාම අවශ්‍ය ප්‍රමාණය වැටෙනවා මේක තනිකර මේස දෙක මේක වයිට් බෙඩ් වෙනවා වයිට් බෙඩ් වෙනකොට අර අවශ්‍ය ලෙවල් ප්‍රමාණය හැදෙනවා ඒ කියන්නේ මේකේ තියෙනවනේ මේ මෙන්න මේ සිස්ටම් මේ තියෙන්නේ ඒ කියන්නේ වැඩිත් නෑ අඩුත් නෑ ගන්න මේ ලෙවල් ෂේප් එක ගන්න අරක මේ මෙහෙම වයිට් බෙඩ් වෙනවා එයාට මෝටර තියෙනවා වයිට් බෙඩ් මෝටර හයි කරලා තියෙන්නේ ඒ වයිට් බෙඩ් එකෙන් වයිට් බෙඩ් වෙච්චහම ගන්නට ස්ලිප් වෙනවා මෙතනින් තමයි දාන්නේ මෙතන ස්විච් එතන ඉන්න ඔපරේට් මෙතන ඉන්න ඔපරේට් මෙතන ඔබපුවහම ස්විච් එක අවශ්‍ය يعني තමන්ට අවශ්‍ය ප්‍රමාණය වැටෙනවා මේක තමයි මෙතන කටින් තමයි කොන්ක්‍රීට් ගන්න මේ තියෙන්නේ මේක මෙහාට අරගෙන මේක යවන් එහාට මෙහාට යන්න පුළුවන් මේ චේන් හයි කරලා තියෙන මෝටර හයි කරලා මේක දිගේ අර යහ කෙරෝලටයි මෙහෙට ආපහු එනවා එහාට මෙහා يعني මෙහාටයි මෙහාටයි හතර පැත්තට යනවා මේ උඩ මික්සර් එකෙන් මේ කටෙන් තමයි කොන්ක්‍රීට් වැටෙන්නේ මේකට මේ එකක් වතුර මේ එකක් දාන කිමිකල් එකක් තියෙනවා මේ ස්ටොක් වතුර ටැංකිය මේ බෙල්ට් එක දිගේ තමයි අතන මම පෙන්නපු වැලි ගලුයි එන්නේ මේ ප්ලාන්ට් එකේ තමයි සිමෙන්ති තියෙන්නේ ප්ලාන්ට් එකේ එතන ඒක සිමෙන්ති තියෙනවා ඒ පැත්තෙන් මම පෙන්නන්න මෙතනට ගිහිල්ලා මේ තියෙන චේන් එක මේ කියන්නේ බෙල්ට් එක මේක දිගේ ඔක්කොම මේ සිස්ටම් කරලා තියෙන්නේ ඒ කියන්නේ මේ ටයිමින් කරලා ඔක්කොම හදලා තියෙන්නේ වැටෙන්න ඕනි බර ප්‍රමාණය වැලි ප්‍රමාණය ගල් ප්‍රමාණය ওই බෙල්ට් එක දිගේ මේ බෙල්ට් එක දිගේ හරියට යනවා මේ තියෙන අර උඩින් පුනීල වගේ තියෙන උඩින් එහා පැත්තෙන් මේ ඉස්කවේටර් එකෙන් වැලි දාපුවාම වැලි එනවා ගානට මෙතෙන්ට මෙතෙන්ට ඇටිලා මේ ඇවිල්ලා නැවතිලා තියෙන ස්විච් ඒ කියන්නේ අවශ්‍ය ප්‍රමාණය ගියාට පස්සේ මෙතින් නවතිනවා ඊට පස්සේ වැලි මෙතනින් ඇටිලා මේ අතන් බෙල්ටි දිගේ අරහෙට යනවා ඊට පස්සේ මේ මැටලුත් එහෙමයි ඒ කියන්නේ කළු ගල්
කළුගලුත් අර වගේ පුණීලෙන් අවශ්‍ය ප්‍රමාණය වැටිලා බෙල්ට් එක දිගයිලා මෙතනට ඇල්ලලා මේ දෙක ඔටෝම මික්ස් වෙලා යන්නේ. ඒ කියන්නේ වැලී ගලුයි අර බෙල්ට් එක දිගේ අර උඩට යනකම් අතෙන්ට යනකම් වැලී ගලුයි මික්ස් වෙලා යන්නේ. ඊට පස්සේ අර සිමෙන්ති ප්ලාන්ට් එකෙන් සිමෙන්ති වැටෙනවා අවශ්‍ය ප්‍රමාණය. ඒ කියන්නේ මෙතන දැන් හිතන්නකෝ සිමෙන්ති කියන්නේ අපේ දැන් ඔය කියන්නේ වැලි තාච්චි 20යි චිප් ගල් 20යි එහෙම කියලානේ කියන්නේ. මේකේ අවශ්‍ය ප්‍රමාණයට සිමෙන්ති කළු ගල් වැලි තව කෙමිකල් එකක් දානවා. ඒ කියන්නේ අර කැට හයි වෙන්න කෙමිකල් එකක් දානවා. ඒ කෙමිකල් එක මම ඔයාලට පෙන්නනම් එළිය ටැංකියක් තිබුණා. ඉතින් ගිහිල්ලා තමයි අර වැටෙන්නේ මේ මික්චර් එකට. මික්චර් එකට බලන් දිදන්නේ මේ ලොක් කරලා තියෙන්නේ. මේක තමයි මික්චර් එක මෙතන තියෙන්නේ. මෙන්න මෙතන තියෙන්නේ ලොකු එකක් තියෙන නිකන් කැරගෙන එක. මේක තමයි ඒකට මෙවිලා හැදිච්චාම මේකට දානවායි. ඒ කියන්නේ කොන්ක්‍රීට් එක හැදලා ඉවරනාට පස්සේ මේ පුණීලයට දානවා. පුණීලයට දාලා මෙතනින් දැතිරෝදයක් තියෙනවා. මේ දැතිරෝදෙන් මික්ස් වෙලා ඇවිල්ලා මේ මෙතන ඉන්න ඔපරේට් ඉන්න මෙතන ඔපරේට් ස්විච් එක බබුවාම අවශ්‍ය ප්‍රමාණය වැටෙනවා. මේ ඔක්කොම මෙතන ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. මේක මේ තියෙන්නේ මේ ඒක يعني එක සිමෙන්ති මේක කනපුවාම ඒ අනන හැම එකටම මේ වගේ බිලක් එනවා. ඒගොල්ලෝ يعني ස්ටොක් හදාගන්න මෙහෙම තමයි. මේ තියෙන්නේ වැලි. මේ මොරේ කියන්නේ වැලි. ඒතර දා තියෙනවා කිලෝ 728ක්. ජගල් කියන්නේ මේ මැටල්. ඒක දාලා තියෙනවා කිලෝ 382ක්. ඇසේ සිමෙන්ත දාලා තියෙනවා කිලෝ ඉන්න සිමෙන්ති කිලෝ 145ක් දාලා තියෙනවා. මු වතුර දාලා තියෙනවා කිලෝ 48ක්. මේ අන්තිම එක හොන් ජාචේ කියන්නේ අර කිර. ඒ කියන්නේ අර මේ කිමිකල් එක ඒක දාලා තියෙන්නේ කිලෝ 1.6යි. මෙතන දැන් ඔක්කොම මේ විදිහට හැදිලා මෙතන වැටිලා මෙවෙන්නේ. මෙතන ඒ කියන්නේ අරහෙන් එන වැලි එනවද නැද්ද කියලා මෙතන මොනිටර් වෙනවා. කියන බෙල්ට් එක දිගේ එන ඒවා මෙතන මොනිටර් වෙනවා. මේක තමයි අර මේ කිලෝ 70 කිව්වේ 70 කට බිමට හිටන කැට තියනවා කියලා. ඒ කැට වලට ගහනවා ලංකාවේ කළු තෙල් ගහන්න වගේ මෙහි ගහන තෙල් එකක්. මේක තමයි මේ ගහන්නේ. මේක තමයි මේ තෙල් එකේ තියෙන්නේ. මේක ගහන්න ඕනේ අනිවාර්ය. නැත්තම් කොන්ක්‍රීට් අර අච්චුවෙන් මේ තැම්බිලා ගලවන්න අමාරු වෙනවා. මේ තියෙන්නේ එක එක සයිස් වලට අතනින් අර මම පෙන්වුවා ඒ කපල එවන කම්බි. මේ තියෙන්නේ මට මේ අර ප්ලාස්ටික් කෑලි ගහපුවා. මේ ප්ලාස්ටික් කෑලි වලට ගහලා තියෙන්නේ. මෙතන තමයි අර නමන්නේ. මං කිව්වේ කම්බි නමන්න ඕනේ කියලා. මේ තියෙන්නේ මේ 100 අකුර හැඩයට නමන්න ඕනේ. මේ 100 අකුර හැඩයට නමන්නේ මෙන්න මෙතන. අර මම එක පොඩි එකක් අතන පෙන්නුවා. මෙතන ලොකු එකක් තියෙන්නේ. මේක ඇතුළට දාලා නමන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ තියෙන පොඩි එකක් මේ ඔය ඔන්න ඔය විදිහට දාලා මේක පාත් වෙනවා. මේක පාත් වෙනවා. මේ කෑල්ල උඩ කෑල්ල පාත් වෙනවා. මේක පල්ලට ගියාම ඒක නපුවාම මෙව් වෙනවා. يعني ඔයගේ අච්චු හදනවා. මේ තියෙන යාගේ අච්චු හදපුවා. මේක දාන්න බෑ. මේ තියෙන ඔන්නගේ නම නැමෙනවා. මේ වගේ මේ තියෙන ඒ නම්පුවා නමලා ওই ප්ලාස්ටික් කෑලි ගහලා තියෙන්නේ. මේ තියෙන්නේ පියා මේවා තනිකර බිමට හිටින කෑලි. මේ ඔක්කොම මේ 100 අකුර වගේ නමලා තියෙන්නේ බිමට හිටින කෑලි. මේ තනි කෑල්ල වගේ තියෙන්නේ මේ වගේ මේ නිකන් ප්ලේට් මේ කියන්නේ තනිය එක ප්ලේට් එක වගේ තියෙන්නේ පියන් වල කෑලි. මේ එක එක පියන් වල ඒවා. මේ අර මම පෙන්නුවාට අර සිමෙන්ති දාලා නැති එකක් ඒකේ පියන් තමයි මේ. හදන්නේ. මේ තියෙන්නේ ඒකල හදපුවා. මේ ප්ලාස්ටික් නොබ් ගහලා මේ තියෙන්නේ ඒවා හදපුවා. මේ විදිහට තමයි අන්තිම අතනින් කපලවනවා. මෙතනින් මේ වගේ ප්ලාස්ටික් කෑලි ගහනවා. ගහලා අර අච්චුවට දානවා. මේ තව අයිටම් එකක්. මේකෙත් එහෙමයි. මේ වගේ මේ ඒ කියන්නේ ගහන්න ඕනේ විදියක් තියෙනවා. මෙතින් මේ විදියට අනිවාර්යෙන් ගහන්න ඕනේ. මෙතින් මේ පැත්තට දෙකයි. අය මේ පැත්තට දෙකයි. දෙක ගාලේ මේ වගේ අහුරලා මේකට ඔලියක අහුරනවා. ඒ කියන්නේ මේ දැන් මේ මෙතන ඉඳලා ඕම අර යහ කෙරවලටයි මේ මෙතන ඉඳලා
මේ හරියට එනකන් දානවා අර අච්චු ගෙනල්ලා දානවා මේ පොක් ලිස්ට් එකෙන් දාපුවාම දැන් අපි ගලවල ඉවරෙච්චාම සුද්ධ කරලා තෙල් ගහලා ඉවරුනා ළඟසේ මේ කෑලි අරන් මේක අරන් ගිහිල්ලා ඒ අච්චු ඇතුළට ඔබනවා මෙහෙම එක එක ඊට පස්සේ මෙතන තියෙන මේ ප්ලාස්ටික් කෑලි මේ තියෙන්නේ ඒත් මේ මම හිතන්නේ වෙන කම්පැනි එකකින් අපි ඕඩර් කරලා ගේන්නේ මේ තියෙන්නේ ඒක හම්බේ සයිස් එකට තමයි මේ තියෙන්නේ මේ තියෙන තව් ඒ ඔක්කොම හැදිලා විල්ල තියෙන්නේ ඔය එක අයිටම් එකක් ආයි මේ මේ තියෙන තව අයිටම් එක මෙතන තියෙනවා මේ තව පොඩි අයිටම් එකක් මේ මේ තමයි අර මේ එළියේ පෙන්වුවේ මං වාට මේ ඉටි ඉටි ඔතන ඉටි කොලතල වගේ මේක තමයි මේ රැපින් කරනවා කියලා කියන්නේ ඔය තියෙන ඒවා එකත් මේ මෙන්න මේ කම්පැනියෙන් තමයි එන්නේ ඔය තියෙන කොරියන් තමයි හදන්නේ මේඩ් ඉන් කොරියා එහවස කියන්නේ මීටර් ප්‍රමාණය ගේජ් එක කොච්චර රෝල් කීයක් තියෙනද එක බොක්ස් එක ඔක්කොම මේවා කරලා තියෙන්නේ මේ තියෙන්නේ අර චේන් භාවිතා කරලා අර අච්චු වල තියෙන කැට ගලවන අච්චු තමයි මේ තියෙන්නේ හරිද මේ තියෙන එක එක සයිස් තියෙනවා මේ අර කිලෝ 75 එක මේ ඊට පස්සේ තියෙන ඒවා ගලවන ඒවා තමයි මේ තියෙන්නේ මේක අර දිගට දිවිච්ච එක ගලවන එක ඔය ටික තමයි මේ තියෙන අච්චු වලින් තමයි අපි කම්පැනි දැනට වෙන වැඩවලට අනුව තමයි මේක අච්චු තියෙන්නේ يعني මොන හරි අලුතෙන් අච්චුවක් ආවොත් මේ කියන්නේ අලුතෙන් කොන්ක්‍රීට් හදන මේ බ්ලොක් එකක් හරි අච්චුවක් හරි අලුත් කැටයක් හරි ආවොත් එහෙම ඒක රච්චුවක් ඒ හදන එවන කම්පැනියෙන් එවනවා මෙතන තියෙන්නේ ඔය පුල්ලියන් ගියේවා පුල්ලියන් කියන්නේ කැඩෙන ඒවා ඒ කැඩිච්ච සමහරකව හදන්න පුළුවන් සමහරකව හදන්න බෑ මේ තියෙන්නේ මේ ගලවනකොට තෙල් ලැබුන් නැති වුණොත් මේ වගේ කැඩෙනවා මේවා හදන්න බෑ මේ තියෙන්නේ හදපු එකක් මේ හදලා මේ සිමෙන්ති ගාලා තියෙන්නේ මෙන්න මෙතන මේ කෑල්ල තමයි කල්ලා දීුනේ ඒක මේ හදලා තියෙන්නේ අලවන්න වෙනම ගම් එකක් තියෙනවා කියන්නේ දෙකක් මික්ස් කරලා හදනවා මෙන්න මේ මේ තියෙනවා දැන් මේ කැඩිලා තියෙන්නේ මේ කැඩිච්ච කෑල්ල ගන්න තිබුණොත් මේක හදන්න පුළුවන් මම අර පෙන්නනම් ඒ කැඩිච්ච කෑල්ල මේ තියෙන කැඩිච්ච කෑල්ල මේ කැඩිච්ච කෑල්ල අච්චුවෙන් ගලව ගන්න පුළුවන් වුණොත් මේක තියෙන පැත්තක් ඒ පැත්තේ තියලා මේකද ඔන්න ඔය විදිහට තමයි සෙට් වෙන්නේ මේ සෙට් වුණාට පස්සේ දැන් මේක මේ ගැලවෙනවනේ මේ ගැලවෙන්නේ නැති වෙන්න තියෙන ගම් දෙක හරිද ඒ ගම් දෙක එකට මික්ස් කරලා අතුල්ලා මෙව් කරලා මේ මේ පැත්තේ මෙතනයි ගාලා මේක දීලා පොඩ්ඩක් විනාඩියක් විතර කොහොමද තද කරන් හිටවුවාම එකයි ගලවන්න බෑ හරිද මම පෙන්නන්නම් ඒක මේ තියෙන්නේ අර ගාන සිමෙන්ති එක කලම් කරන්නේ සිමෙන්ති පොටි දෙකේ මික්ස් කරලා මේ වගේ හදා ගන්නවා මේ මේක මේ තියෙන මේ දෙක හදලා මේකෙන් තමයි අර කැඩිච්ච පැච් හදන්නේ මේ තියෙන අර කිව ගම් දෙක මේ ලංකාවෙත් ඇති මන් දන්න විදියට මේ එක ගම් එක අද මේ අනිත් එක අදින අනිත් එක ඔය දෙක හොන්දර මික්ස් කරන්න ඕනි මික්ස් කරලා ඉවරලා මේ තමයි අර කැඩිච්ච දෙපැත්තේ ගාලා පොඩ්ඩක් විනාඩියක් විතර තද කරන් හිටපුවාම මේ ආයි තිවිච්ච විදියටම හදන්න පුළුවන් ඔක තමයි ඉතින් කොන්ක්‍රීට් කම්පැනි වල වෙන කියන්නේ උදේ වැඩ පටන් ගන්න වෙනඳන් වැඩ ඉවර වෙනකන් වෙන එකයි වැඩ කරවිලා හැදෙන අවුට්පුට් එක එළියට යන එකයි තමයි ඔය තියෙන්නේ මොනවද හැදෙන්නේ කියලාත් මම ඔයාලට කියලා දුන්නා මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන් දන්න නැති දෙයක් නම් මේ මම දන්න විදිහට කියලා දෙන්නම් මම දන්න නැති දෙයක් තියෙනවා නම් ඔයාලා තව ඔයාලා වැඩ කරන කොම්පීට් කම්පැනි වල මට කී කමෙන්ට් එකක් දාන්න මේ ඔයාලා කම්පැනි වල විස්තර තව එකක් තමයි මේ අර දැන් මේ මං කෝනේ අර පියන් වලට ගහන වෙන තෙල් වර්ගයක් තියෙනවා කියලා මේ තියෙන එක මේක උණු වතුරෙන් තම්බන්න ඒ කියන්නේ උණු වතුර දාලා උණු වතුරෙන් මෙව කරන්න ඕනි මේ තියෙන තෙල් එක මේක ගහන්න පියන් වලට විතරයි මේක උණු වතුරෙන් මේ මෙව කරන්න මේ මේ ස්විච් එක දාපුවාම මේ විදිහට සද්ද එනවා මේ මෝටරෙන් ඒ කියන්නේ රවුමට කරගෙන ගාම මේ මේකින් හීට් වෙනවා
මේකෙන් රත් වෙනවා රත් වෙනකොට අරක මේ සාමාන්‍යයෙන් තුනී වෙනවා يعني ඝනකමට තියෙන එක තුනී වෙන්න තමයි මේ හීටරයක් දාලා තියෙන්නේ අර අච්චු වල ගලවන ඇන ගලවන්නේ මේ වගේ මේ එයා ඩ්‍රිල් වලින් මේ තියෙන්නේ කෑල්ල මේක තමයි ඇනේ සයිස් එක ඇනේ සයිස් එක 27 ගොඩම 27 තමයි තියෙන්නේ මේ ඩ්‍රිල් තියෙන ඔලක් එහා මෙහා දාලා තියෙන්නේ ඔය ඩ්‍රිල් වලින් තමයි ගලවන්නේ අනික ඒවට ගහන සීල් තියෙනවා මේ තියෙන සීල් එක එක කෑලට එක එක සීල් තියෙනවා මේ තියෙන්නේ මේ අපේ කම්පැනියයි කොරියන් ලෝගෝ එකයි ඒ අවශ්‍ය අංකයක් තියෙනවා මේ තියෙන්නේ ඒ අවශ්‍ය අනිවාර්යෙන් ඒ අවශ්‍ය අංකයට අනුව තමයි හැදෙන්නේ මේ තියෙන්නේ මේක 120 මේක 70 තව තියෙනවා 220 තියෙනවා තව එකක් තියෙනවා 300 ගාන එකක් තියෙනවා ඔක තමයි ඉතින් කොන්ක්‍රීට් කම්පැනි වල සිද්ධ වෙන මේක අනිවාර්යෙන් කොරියාවට එන්න ඉන්න කට්ටිය කොරියාවේ කම්පැනි කොන්ක්‍රීට් කම්පැනි වලින් තව කම්පැනි වල මාරු වෙන්න ඉන්න කට්ටිය කොන්ක්‍රීට් කම්පැනි වලට එන්න ඕන කට්ටිය කොරියා විභාගේ ලියන කට්ටිය අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න හරිද මේක තමයි කොරියාවේ මේක නිෂ්පාදන කම්පැනියක් මම ආවිත් නිෂ්පාදන දැන් කොන්ක්‍රීට් කියපුවහම ගොඩක් කට්ටිය හිතන් ඉන්නේ නිෂ්පාදන නෙමෙයි يعني ඉදිකිරීම පැත්ත කියලා ඉදිකිරීම වෙන්නේ අපි නිෂ්පාදනය කළා එළියට යවපුවාම ඒගොල්ලෝ කරන්නේ ඉදිකිරීම හරිද මේක නිෂ්පාදනය කරනවා අපි නිෂ්පාදනය කරන එක විතරයි අපි කරන්නේ ඒක ඒ කියන්නේ මෙතනින් එළියට ගියාම ඒක ඉදිකිරීමක් වෙන්නේ ඒ කියන්නේ ඒ දෙක ගොඩක් වෙලාවට පටලව ගන්න එපා හරිද එක තමයි තින් අපේ කම්පැනිය ඔයාලට මොන හරි දෙයක් තියෙනවා නම් තව දැනගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කියන්න මම වැඩ කරන වීඩියෝ ගොඩක් දුරට ගන්න අමාරුයි මොකද කට්ටියම වැඩ කරනවා කොරියන් අයත් වැඩ කරනවා අපිත් වැඩ කරනවා තව රට නේපාල් කියන්නේ අපේ ඉන්නේ අපේ ලංකාවේ කට්ටියයි නේපාලුයි කොරියන් අය විතරයි ඉන්නේ ඉස්සෙල්ලා හිටියා ගොඩක් කට්ටියට වීසා ඉවරන කට්ටිය යනවා ඒකට අපෝල්ට් එක ගන්නවා බය වෙන්න එපා කොරියාවේ කොන්ක්‍රීට් කම්පැනි කිව්වහම ගොඩක් කට්ටිය කොරියන් කියන්නේ කොන්ක්‍රීට් කියපුවා ඇත්තටම කොන්ක්‍රීට් කියපුවාම බය වෙනවා මොකද කොන්ක්‍රීට් කියන නමත් එක්ක ඩස්ට් එක තියෙනවා එංක එක ඊට පස්සේ කියන්නේ බර වැඩි කියන්නේ කොන්ක්‍රීට් කියන්නේ සාමාන්‍ය එක කැටයක් වෙන්න පුළුවන් කොන්ක්‍රීට් අනන්ඩ වෙන්න පුළුවන් ඒ වගේ තියෙන නිසා කියන්නේ අර මහන්සියන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන් අනිත් එක තමයි විහොම් කියන්නේ අනතුරුදායකයි කියලා තියෙනවා අනතුරුදායකයි කියන්නේ එක කැටයක් අතපය අතර එහෙමට වැටෙන්න පුළුවන් නැත්තම් කකුලක කියන්නේ අනිවාර්යෙන් එක්ක ගලවනකොට එක්ක අච්චුවෙන් ලිස්සිලා නැත්තම් අපි අතින් අහුරනකොට ලිස්සිලා එట్లా කකුලට වැටෙන්න පුළුවන් අතට තැලෙන්න පුළුවන් ඇඟේ වදින්න පුළුවන් ඒව තමයි ඒකොට තමන් ඒ සේෆ්ටිය තමන් හදා ගන්න ඕනේ කොරියාවේ නෙවෙයි ලංකාවේ වැඩ කරත් තමන්ගේ සේෆ්ටි එක තමන් සතුයි ඉඳ අනිවාර්යෙන් කියන්නේ මේක කොරියාවට එන්න ඉන්න කට්ටිය මේක බලන්න මේ කොන්ක්‍රීට් කම්පැනි මොන වගේද කියලා අනිත් කම්පැනි ගැන ඉතින් කියන්න මම වැඩි විස්තර දන්නේ නැහැ මොකද මේ නිෂ්පාදන කම්පැනි තියෙන ගොඩක් වර්ග එක එකව තියෙන වාහන ඒවා අයියම් ප්ලාස්ටික් හදන ඒවා නැකන අර අච්චු ඔය යකඩ නමන කරන ඒවා ඒ වගේ කම්පැනි තියෙනවා ඔක තමයි ඉතින් කියන්න තියෙන අන්තිමට ලියන්න ලංකාවේ ඉන්න කට්ටිය ඔක්කොම කොරියාවට එන්නේ